Hi, මම චතු. මම යස්සසේ. ඉතින් අද ඔයගොල්ලෝ සම්බන්ධ වෙලා තියෙන්නේ ජනත් ශ්‍රී ලංකා YouTube channel එකට. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් දැන්මම ජනත් ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරන්න. ඉතින් යස්සසේ කොහොමද? හොඳයි. හැබැයි මේ දවස්වල ටිකක් busy. මොකද අලුත් අවුරුද්දත් එක්ක වෙන ගොඩක් පටන් ගත්තා. shoots තියෙනවා, office එකේ වැඩ. busy schedule, busy life. ඉතින් අද අපි කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ ස්කින් කෙයා ගැන. මොකද ගොඩාක් දෙනෙක් මේ ස්කින් කෙයා ගැන හරියටම දන්නේ නැහැනේ. සමහර කට්ටිය දන්නවා, සමහර කට්ටිය දන්නේ නැහැ. ඉතින් එසසේ ඔයාගේ කොහොමද ස්කින් කෙයා routine එකක් තියෙනවද? කොහොමද කරගෙන යන්නේ මේ වැඩේ? මෙහෙමයි. face wash එකක් පාවිච්චි කරනවා. ඒක තමයි කරන්නේ. ඒකත් ඉතින් නැති වුණ වෙලාවට තියෙන සබන් එකක් use කරනවා. ඇත්තටම ගොඩාක් දෙනෙක් මේ වගේ තමයි. ගොඩාක් වෙලාවට face wash එකක් හරි සබන් හරි ටක් ගාලා ගාලා යනවා. හැබැයි ඉතින් මේ වගේ දේවල් ඇත්තටම අපිත් ඒ කාලේ කරා. දැන් අවුරුදු ගානකට කලින් අපිත් කරා. හැබැයි ස්කින් කෙයා ගැන දැනගන්නකොට තමයි තේරුම් ගත්තේ මේ වල ඉෆෙක්ට් එක තියෙන්නේ අවුරුදු 10කට විතර පස්සේ. මොකද අපි හරියට ස්කින් එක අයිඩෙන්ටිෆයි කරගන්න නැතුව පාවිච්චි කරන දේවල් නිසා මේ වල බලපෑම තියෙන්නේ කාලයකට පස්සේ. ඉතින් කොහොමද සාමාන්‍යයෙන් ඔයාගේ busy schedule එකත් එක්ක ස්කින් කෙයා routine එකක් කරන්න මේ ඇයි පෙළඹ වෙන්නේ නැත්තේ ඇයි? මම ගොඩක් දැකලා තියෙනවා YouTube එකේ videos එක වෙන ඔයාගේ videos බලලා තියෙනවා. හරිම interesting. ඒ වුණාට දැන් ඉවවල ගොඩාක් products තියෙනවා. ගොඩක් time එකක් යනවා කියලා තමයි තේරෙන්නේ. ඒ නිසා වෙලාව මදිකමත් එක්ක පටන් ගන්න හිතෙන්නේ නැහැ. ඔව් ඇත්තටම ගොඩාක් දෙනෙක් මේක හිතාගෙන ඉන්නවා ස්කින් කෙයා routine එකක් කියවම ගොඩාක් steps තියෙනවා. මේකට ගොඩාක් වෙලා යනවා. ගොඩාක් මේකට invest කරන්න ඕනේ. මේ වගේ ගොඩක් දේවල් හිතනවානේ. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම ලොකු investment, time investment එකක් යන්නේ නැහැ. basically ඔයාට අවශ්‍ය කරන්නේ products දෙකක් තිබ්බම හොඳටම ඇති. හැබැයි මේ products දෙක තෝරගන්නත් අනිවාර්යයෙන්ම ඉස්සෙල්ලම කරන්න ඕනේ. ඔයාගේ skin එක හරියටම අඳුර ගන්න ඕනේ. මේක ගොඩක් දෙනෙක් බලන්නේ නැතුව අතට අහුවෙන product එක ටක් ගාලා ගන්නවා. හැබැයි තමන්ගේ ස්කින් එකට ගැලපෙනම ප්‍රොඩක්ට් එක තෝරගත්තේ නැත්නම් තියනවටත් වඩා අමාරුවක වැටෙන්න පුළුවන්. දැන් අපි ඔයාගේ ස්කින් එක දිහා බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් ඔයාට තියෙන්නේ කොම්බිනේෂන් ස්කින් එකක්. දැන් ඔයාගේ මේ හරිය ටිකක් dry, but T zone එක ටිකක් oily, right? එතකොට ඔයාගේ ස්කින් එකට ගැලපෙනම ප්‍රොඩක්ට් එකක් තමයි ඔයා තෝරගන්න ඕනේ. දැන් ප්‍රොඩක්ට්ස් ගැන කතා කරද්දී ඔයා කියවනේ මට ටයිම් එක නැහැ. ඉතින් ටක් ගාලා කරගන්න පුළුවන් ස්කින් කෙයා routine එකක් වෙන්න ඕනේ කියලා. ඉතින් ස්කින් කෙයා routine එකක් ගැන කියනකොට අපිට ඇත්තටම ගොඩක් ප්‍රොඩක්ට්ස් ඕනේ නැහැ. විනාඩි 2-3 ටක් ගාලා කරගන්න පුළුවන්. ඔයාට ඕන කරන්නේ face wash එකක් ඕන කරනවා ඔයාගේ හැම පිරිසිදු කරගන්න. මොකද ඒක මාරම important. ඊළඟට second step එක විදියට ඕන කරන්නේ day cream එකක්. so ඉතින් මේ steps දෙක තිබ්බොත් හොඳටම ඇති. ඉතින් ඔයා සාමාන්‍යයෙන් කොහොමද day cream එකක් එහෙම ගන්නවද? day cream එකක් කියන්නේ එහෙමද use වෙන්නේ නැහැ. sunscreen එකක් use වෙන්නේ නැහැ. use කරන්න ඕනේ කියලා දන්නවා. ඒ උනාට වෙලාවක් හම් වෙන්නේ නැහැ. අමතක වෙලා එළියට යද්දී මොන හොදලා ටක් ගාලා එහෙමම යනවා. ඉතින් ගොඩාක් වෙලාවල් වලට මේ සන්ස්ක්‍රීන් එකක් ගන්න එකේ ඉම්පෝටන්ස් එක ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. අපි ගෙදර ඉන්නකොට ගන්න ඕනේ නැහැ කියලා හිතනවා. එළියට යනකොට විතරක් ගෑවොත් ඇති කියලා හිතනවා. ඒකත් සමහර හිතනවා. මොකටද ඕනේ නැහනේ කියලා හිතනවා. එහෙමනේ. හැබැයි අපිට අවුවට ගියාම අවුවේ තියෙන හිරු රශ්මියේ තියෙන UVA කිරණ සහ UVB කිරණ නිසා අපේ කොලජන් බොන්ඩ්ස් වලට ප්‍රශ්නයක් ඇති වෙනවා. සමහර වෙලාවට අපි හිතනවානේ වයසට යන්නේ සාමාන්‍යයෙන් 30න් වැඩි කට්ටිය කියලා. හැබැයි එහෙම නැහැ. අපි හරියට සන්බ්ලොක් එකක් භාවිතා කරන්නේ නැතුව හිටියොත් එහෙම ප්‍රීමචුවර් ස්කින් එක කියන්නේ අපේ හැම අකලට වියපත් වෙන්නටත් පුළුවන්. ඉතින් අනේ ඒ නිසා තමයි අපි කියන්නේ සන්ස්ක්‍රීන් එකක් පාවිච්චි කරන එක හරිම වැදගත් කියලා. ඉතින් දැන් ඔයා හිතන්නකෝ දැන් ඔයාගේ තියෙන busy schedule එකත් එක්ක ඔයාට බෑනේ ක්‍රීම් එකක් ගාලා ඒක උඩ සන්බ්ලොක් එකක් ගාලා මේ දෙක තුනක් ගන්න වෙලා නැහැනේ. ඉතින් ඔයාට පුළුවන් easily day cream එකක් use කරන්න පුළුවන්. so first step එක වෙන්නේ face wash එකක්, second step එක වෙන්නේ day cream එකක්. මේ වගේ easy simple විදියකට ඔයාගේ skin care routine එක අද උනත් පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ steps දෙකයි. විනාඩි 5ක්වත් යන්න ඇරි නෑ. ඔයාට තියෙන මූණ හේදුව. ඔයාගේ මූණේ තියෙන තෙතමනේ අයින් කරන්න towel dry කරා. ඊට පස්සේ ටක් ගාලා day cream එකක් apply කරා. that's about it. day cream එක එතකොට sunscreen එකයි cream moisturizing දෙකම තියෙනවා. අන්න ඒක තමයි. දැන් day cream එකක් කිව්වම ගොඩක් දෙනෙක් හිතනවානේ moisturizer එක විතරක් කියලා. එහෙම නෑ. day cream එකක් කියලා කියන්නේ ඔයාගේ මූණට moisture එකක් එකතු කරන්න පුළුවන් moisturizer එකක්. අනිත් පැත්තෙන් හොඳ moisturizer එකක් එක හොඳ day cream එකක් තෝරගත්තොත් ඔයාගේ හැමට ඕන කරන තෙතමනේ පෝෂණය ඔක්කොම එකෙන් ගන්නත් පුළුවන්. ඊටත් අමතරව ස්පෙෂලි ඒකේ sunscreen sun protection එකකුත් දෙනවා. එතකොට මේ 3-in-1 ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි අපි day cream එකක් හඳුන්වන්නේ. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට්ස් දෙකක් ගෑම ඉතින් ඇත්තටම ඉක්මනටම ඉවර කර ගන්න පුළුවන් වගේ ස්කින් කෙයාර් routine එක.
මටත් හිතෙනවා මට ඉසිහින් දැනේ මම ඕක කරන්න පටන් අරගෙන ඉතින් විනාඩි 5ක් යන දෙයක් නම් හිතීමක් පටන් ගන්න. අනිවාර්යයෙන්. අනිත් දේවල දැන් ඔයා ඉන්ටර්නෙට් එකේ දකිනවනේ එක එක ට්‍රෙන්ඩ්ස් තියෙනවා එක එක බියුටි ටිප්ස් තියෙනවා. ඒක මේ දේවල් try කරලා බලනවද? ඔව් try කරලා බලනවා. ගොඩක් ඉතින් ඔය හරියනවට වඩා වැරදෙන එක තමයි මේ. අර එක කාලයක් තිබ්බා පිම්පල්ස් ආවහම ටූත් පේස්ට් ගන්න. ඒක ඉතින් ගාලා රෑ උදේ වෙනකන් තියනවා. උදේ ඊළඟ දවසේ මුළු ස්කින් එකම ඩ්‍රයි වෙලා ඒක දානවා ඩ්‍රයි වෙලා කියලා ඒත් ඉතින් අර ටක් ගාලා පිම්පල් එක බහේ කියලා හිතාගෙන ගන්නවා නේද? ඔව්. ඉතින් ඇත්තටම මේක ඔයගොල්ලෝගේ ජෙනරේෂන් එකේ ගොඩක් කට්ටිය කරන දෙයක්. යං ක්‍රවුඩ් එක ගොඩාක් වෙලාවල් වලට ඉන්ටර්නෙට් එකේ ට්‍රෙන්ඩ් වෙන දෙයක් ටක් ගාලා අරගෙන තමන්ගේ ස්කින් එකේ ඇප්ලයි කරනවා. හැබැයි එතකොට බලන්නේ නැහැ මේක තමන්ගේ ස්කින් එකට ගැලපෙනවද? මේක මට මේ කියන්නේ මගේ ස්කින් මගේ වයසට ගැලපෙන දෙයක්ද? ඒ වගේ හරියට බලන්න නැතුව කරනවා. ඉතින් මේකෙන් ඇත්තටම ලොං ටර්ම් රන් එකේ ස්කින් එක ගොඩාක් ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි කියන්නේ ඔයගොල්ලෝ ස්කින් කෙයාර් දෙයක් අහනවා නම් හරි එක්ස්පර්ට් කෙනෙක්ගෙන්ම හරියට දැනගෙන මේ දේවල් කරනවා නම් තමයි වඩාත් වැදගත් වෙන්නේ. මොකද අද දවසේදී ස්කින් එකේදී කරන හැම දෙයක්ම අවුරුදු 10කට දරන අපි ඉන්වෙස්ට්මන්ට් එකක්. දැන් හරියට අපි ගියක් ගන්න ඕනේ, වාහනයක් ගන්න ඕනේ. මේ හැමදේම අපි හිතනවානේ ඉන්වෙස්ට්මන්ට් එකක් කියලා. ඒ වගේම තමයි ඔන්න ඔයාගේ ස්කින් එකට ඔයා කොච්චර ටයිම් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවද? ඒ වගේම මේ වගේ ස්කින් කෙයාර් වලට කොච්චර නැඹුරුතාවයක් දක්වනවද කියන එක ඔයාගේ ෆියුචර් එකට ගොඩාක් වැදගත් වෙනවා. මොකද අපි හැමෝම කැමතිනේ ගොඩාක් කාල තරුණ වෙන්න. ඉතින් ඒක එහෙම වෙන්න ඕනේ නම් ඔන්න අනිවාර්යයෙන්ම ස්කින් කෙයාර් රූටින් එකක් තියන්න ඕනේ. ඉතින් මං හිතනවා අද දවසේදී ඕනම කෙනෙක්ට හිතෙන්නේ නැති මං හිතනවා යසසිටත් හිතෙන්නේ නැති කියලා ඉක්මනට අදම මම පටන් ගන්න ඕනේ කියලා. මොකද ඇත්තටම මේක හරිම සිම්පල් දෙයක්. ගොඩාක් දෙනෙක් හිතන තරම් මේක කොම්ප්ලිකේටඩ් දෙයක් නෙවෙයි. ස්ටෙප්ස් දෙකකින් ඉතාමත්ම ඉක්මනේ මේ දේ කරන්න පුළුවන්. අනිත් එක මං කලින් කිව්වා වගේ මේක ඉන්වෙස්ට්මන්ට් එකක්. ජීවිතේ අපි ඉස්සරහට ලස්සනට ඉන්න ඕන නම් අපේ ශරීරයේ තියෙන ලොකුම ඕගන් එක ඇවිල්ලා සම. ඉතින් මේ සම හොඳට රැක බලා ගත්තොත් එහෙනම් අපිට ගොඩක් කාලයක් තරුණව ජීවත් වෙන්නටත් පුළුවන්. ඉතින් මං හිතනවා ඔයා අදම පටන් ගන්නයි කියලා. අදම පටන් ගන්න. හරි. ඉතින් මේ වගේ බියුටි වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම ජනත් ශ්‍රී ලංකා YouTube channel එකත් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඉන්න. ඉතින් අමතක කරන්න එපා channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයත් මං වගේ ස්කින් කෙයාර් රූටින් එකක් තාම කරන්නේ නැති කෙනෙක් නම් විසි ෂෙඩියුල් එකක් තියෙනවා. සිම්පල් ස්කින් කෙයාර් රූටින් එකක් හොයාගන්න ඕන කෙනෙක් නම් ඔයාට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. ඔයාට පුළුවන් ඔයාට ගැලපෙනම ස්කින් කෙයාර් රූටින් එක දැනගන්න. අපි එනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye. Bye.